හෙලෝ. ඉතින් සොරි. ඉතින් අද ඇඩලයිඩ් වල ඉන්න අන්තිම දවස. අපි ආවේ ඇඩලයිඩ් වලට දෙවෙනිදා. අද තමා ඇඩලයිඩ්, ඒ කියන්නේ දෝහා වලට ආයි යන්නේ. ඉතින් මං පොඩ්ඩක් එළියට ගියා එක එක බඩු වගයක් ගන්න. ඉතින් ගියපු වෙලාවේ සුපර් මාකට් එකේ මං පොඩි දෙයක් දැක්කා. ඒක පෙන්වන්න හිතුණා. So I went out to this market and I found out this. I guess if there's any Pokemon lovers, yeah, they might like it. Pokemon වලට කැමති අයට මේ ඒගොල්ලන් එක්සයිට් වෙනවා ඉතින් මේක දැක්කොත්. මේක බනනා මිල්ක් ෆ්ලේවර්, මේක Jigglypuff chocolate milk flavour. මේ ඉන්නේ ඊවි. මේක නම් මට බනනා මිල්ක්, මේක මගේ බොයිෆ්‍රෙන්ඩ්ට. එයා බනනා මිල්ක් වලට කැමති නෑ. ඒකයි. මං තව බඩු වගයක් ගෙනාවා. මං ඒ ටිකත් පෙන්නන්නම් පස්සේ. එච්චරයි. ට්‍රයි කරලා බලමු. මේක ගලවන්නේ කොහොමද දන්නේ නෑ. ඕකේ. Shake it well. අවුලක් නෑ. Not bad. See you.